මිස්ටර් ඩීකෝඩ් YouTube channel එකට ඔබලා සාදරයෙන් පිළිගන්නවා. අද මම කතා කරන්න යන්නේ කොහොමද ඔයගොල්ලන්ගේ කම්පියුටර් එකට ස්නේක් ගේම් එක Notepad එකෙන් හදලා ප්ලේ කරන්න කියලා. එහෙනම් වීඩියෝ එකට යමු. Subscribe to my channel and also press this bell icon. හරි අපි දැන් බලමු ස්නේක් ගේම් එක කොහොමද මේ කම්පියුටර් එකට ලේසියෙන්ම දාගන්නේ කියලා. ඒකට මම Notepad එක විතරයි පාවිච්චි කරන්නේ. ඔයගොල්ලන්ට පේනද මෙතන ඉඳි ලොකු කෝඩ් එකක් තියෙනවා ලියන්න. මම මේක description එකේ link එකක් දෙන්නම් කොහොම මේ download කරගන්න. ඔයගොල්ලෝ මේ text file එක download කරගන්න. මේක පොඩි file එකක් වෙන්නේ. ඊට පස්සේ ඔයගොල්ලෝ මේක ෆයිල් ගිහලා save as යන්න save මේක මේ මොකක්වත් වෙනස් කරන්න එපා මෙතනදී. මෙතන ඔයගොල්ලෝ කැමති නමක් දෙන්න. මම ඉතින් මේ නම මේ විදිහටම තියලා මෙතන bat කියලා දෙනවා. දෙන්න ඕනේ ඔයගොල්ලෝ. bat එක දෙන්න කලින් මට ඕනට දෙයක් කියන්න ඕනේ. මෙතන all file කියන type එක දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙන්න මෙතන දෙන්න .bat කියලා .bat .txt කියන එක අයින් කරලා .bat කියලා දීලා මේක මේ විදිහටම සේව් කරලා මේක ක්ලෝස් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ මේ විදිහ ෆයිල් එකක් පේනවා ඇති. ඉතින් මේක ඩබල් ක්ලික් කරලා ඕපන් කරගන්න ඕගොල්ලෝ. ඊට පස්සේ ඔයගොල්ලන්ට මෙන්න මෙතන දිනවා add new game s a save game c control optimize g graphic optimize q out. එතකොට මම දැන් c එක press කරනවා. ඔයගොල්ලන් දැන් මේ වගේ තමයි පේන්නේ. මේ විදිහට තමයි මේක control කරන්න තියෙන්නේ. මේක push කරන්නත් පුළුවන් game එක, save කරන්නත් පුළුවන්. අපි දැන් බලමු මොන වගේද කියලා. මේක main menu එකට යන්න enter select කරන්න. new game එකට n එක select කරනවා. ඊට පස්සේ මම 1 එක select කරනවා. ඊට පස්සේ මම w a z වගේ එකක ගහනවා. ඉතින් ඔයගොල්ලෝ ගහලා බලන්න මේ game එක. හරි එහෙනම් සුබ දවසක් යාළුවනේ. Subscribe to my channel and also press this bell icon.